ජීවිතයට දෙමළ පාඩම් මාලාවේ පළවෙනි පාඩමත් එක්කයි ඔයාලත් එකතු වෙලා ඉන්නේ. එහෙනම් දෙමළ හෝඩියේ පළවෙනි අකුර නැත්තම් අ අකුර. එහෙමත් නැත්තම් ආනා අකුරින් වචන 10ක් අද අපි ඉගෙන ගමු. පළවෙනි වචනය තමයි අම්මා. අම්මා කියලා කියන්නේ සිංහලෙන් අම්මටම තමයි. ඔන්න අපි ඉගෙන ගන්නවා දෙවෙනි වචනය අප්පා. අප්පා කියලා කියන්නේ තාත්තට. තුන්වෙනි වචනය අන්නා නැතිනම් අන්නන්. අන්නන් කියලා අපි කියන්නේ අයියට. හතරවෙනි වචනය අක්කා. අක්කා කියලා දෙමළෙන් කියන්නේ සිංහලෙන් කියන්නේ අක්කටම තමයි. පස්වෙනි වචනය අන්බු. අන්බු කියලා අපි කියන්නේ ආදරයට. හයවෙනි වචනය අරසන්. අරසන් කියලා අපි කියන්නේ කාටද? රජතුමාට. හත්වෙනි වචනය අරසි. අරසි කියලා අපි කියන්නේ කාටද? රැජිනට. අද දවසේ ඉගෙන ගන්න අටවෙනි වචනය අනිල්. අනිල් කියලා අපි දෙමළෙන් කියන්නේ ලේනට. නවවෙනි වචනය අරිසි. අරිසි කියලා අපි කියන්නේ සහල් නැත්තම් හාල් වලට. අද දවසේ ඉගෙන ගන්න අවසන් වචනය අම්බු. අම්බු කියලා අපි කියන්නේ ඊතලයට. දෙමළ පාඩම් මාලාව සමගින් දිගටම සම්බන්ධ වෙන්න හාර්ට් ආර්ට් ක්‍රියේෂන්ස් අපේ Facebook පිටුව ෆලෝ කරන්න අමතක කරන්න එපා.